ලෝක ළමා දිනයේ දවසේ මං විශේෂ වශයෙන් කිව්වේ දරුවන්ට ආත්ම ගෞරවය දෙන්න. දරුවන්ගේ පෞරුෂය රකින්න. ගෙවල් වලින් කරන මහා කැත වැඩක් තමා පින්නතුනේ දරුවන්ගේ පෞරුෂය කොන්ද කඩනවා ගෙදරේ. කොල්ලෙකුට තියෙන්න ඕන හොඳ ආත්ම අභිමානය. ඒක බුදිය ගත්තට පස්සේ දොරට කන තියාගෙන ඉන්න බං මොකද කරන්නේ කියලා අහන්න. අම්මලාගේ තාත්තලාගේ වැඩ. මම ඇහුවා අර තාත්තගෙන්. ඔය තදට ඉන්න මතක් වුණා වගේ කවද්ද ළමයත් එක්ක අන්තිමට බත් කටක් කෑවේ? මතක නෑ. මේ තාත්තලාට මතකද? කවද්ද කොල්ලට අන්තිමට බත් කටක් කැව්වේ? කවද්ද ළමයාගේ ඔළුව අත ගෑවේ? එතකොට කියනවා මේ එහෙම බුරුලට ඉඳලා බෑලු. වෙන්න වෙන්න මොකද වෙන්නේ? ළමයි බුදුහාමුදුරුවෝ උගන්වන්නේ මොකද්ද? එකට එක කරන එක නවත්තන්න. ගෙවල් වල ප්‍රශ්න ගොඩක් අඩුයි කට වහගෙන එක ඉන්නවනම්. එකක් කිව්වොත් අනිත් පැත්තෙන් 60ක් විතර කියන්නේ නැද්ද අපේ ගෙවල් වල? කොහෙද සමතය? කොහෙද මෛත්‍රිය? එකට එක කියන එක නවත්තන්න පුරුදු වෙන්න. එකට එක කරන එක නවත්තන්න. මං ඇහුවා අර තාත්තගෙන් කවද්ද අන්තිමට කොල්ල අරගෙන මගේ පුතේ කියලා තුරුල් කරගත්තේ? එක දවසක්වත් නෑ. අර බෙදාගෙන ඉන්නව නේද ගෙවල් වල? මේ තාත්තා සැරට ඉන්නවා අම්මා බුරුලට ඉන්නවා. අනේ කවුද ඔය කියන්නේ? හදාගත්ත මනස්ගාත. වෙන්නේ දරුවෝ ඈත් වෙන එක විතරයි. මං අපේ තාත්තලාට කියනවා. ඔය ඇත්තොන්ගේ අර බජාර් භාෂාවෙන් කියන්නේ ආතල්නේ. ඔය ඇත්තන්ගේ ආතල් හින්දා දරුවෝ නැති කරන්න එපා. ඒ මොකද්ද? දරුවොත් එක්ක බත් කටක් කාලා බුදිය ගන්න තියෙන වෙලාව කොහෙවත් යන උන් එක්ක බොණ්ඩ දාගන්න එපා. බිරිඳයි දරුවෝයි එක්ක ගෙදර ඉන්න තියෙන වෙලාව කොහෙවත් යන මිනිස්සුන්ගේ පාටි වලට ගිහිල්ලා වැඩක් තියෙනවද? ඒක බිරිඳයි දරුවෝයි එක්ක ඉන්න නිදා ගන්න බත් ටික කණ්ඩ වැළඳ ගන්න තුරුල් කරගන්න තියෙන වෙලාව හම්බ කරන්නම යට කරන්න එපා. මේවා නම් පුරුදු වෙන්න වෙනවා පින්නතුනේ. මේවා පුරුදු වෙන්නේ නැතුව.